ජපානයේ පරද්දන්න ජපනම හදපු බ්‍රසීලියන් ෆයිටර්. කරාටේ ලෝකයේ උඩු යටි කරපු ඒ අසහාය කරාතේ ගුරුතුමා විශාරද මාස්ටර් ඔයාමා ලෝකයට හඳුන්වා දුන් වසර 4කට එක්වරක් පමණක් පවත්වන මේ කරාටේ ශූරතාවලිය නැතහොත් කරාටේ ඔලිම්පික් එක කියලා කියන මේ ලෝක කරාටේ විවෘත ශූරතාවලිය ඒ ජය ගන්නා කියන එක ලෝකයේ තියෙන තවත් අති දුෂ්කරම ක්‍රීඩා තරඟ වලින් එකක් වෙනවා. තදින් පහර දෙන ආරක්ෂක උපකරණ කිසිවක් නොපළද වගේම ඕනෑම කෙනෙකුට ඕනෑම ශෛලියකින් ඕනෑම බරපන්තියක් යටතේ විවෘතව සහභාගී වේ හැකි මෙම විවෘත කරාටේ ශූරතාවලියට අඩු නීති රීති සංඛ්‍යාවක්ද ඇතුළත් වෙනවා. අති දුෂ්කර දැඩි පුහුණුවක් බොහෝ කාලයක් කැප කරලා කරන මේ තරගයට ඇතුල් වීමත් බොහෝ සෙයින්ම අති දුෂ්කර වෙනවා. මේ තරගාවලිය පටන් ගන්නා 1975 වර්ෂයේ ඉඳලා අපි මේ අද කතා කරන දවස දක්වාම එය ජයගෙන තියෙන්නේ ජපානයේ ජපන් ජාතිකයන් විසින්. ඒත් අපි මේ අද කතා කරන මොහු ඒ ඉතිහාසය වෙනස් කරලා ඒ වෙන අතකට හරවන සුවිශේෂී පුද්ගලයෙක් හැටියට ලෝක ප්‍රසිද්ධ වෙනවා. තදින් පහර දෙන කියකුෂින් කරාටේ ඉතිහාසය වගේම ලෝක විවෘත කරාටේ ශූරතාවලියේ ඉතිහාසයත් වෙනස් කරන මොහු බ්‍රසීලයේ උපත ලබනවා. මොහුට කියකුෂින් ලෙජන්ඩ් කෙනෙක් හැටියටත් එසේත් නැතිනම් ජපන් භාෂින් එහෙමත් නැත්නම් ජපන් භාෂාවෙන් දෙන්සෙට්සුනෝ කරාටේකා කියලා කියනවා. හැකුණින් කුමිතේ එහෙමත් නැත්නම් 100 දෙනෙකු සමග සටන් කිරීම අභියෝගයේද සාර්ථක ලෙස නිම කරපු අයෙකු ලෙසද K1 කික් බොක්සින් චැම්පියන් කෙනෙක් ලෙසද 1999 ප්‍රථම වතාවට ජපානයෙන් පිට ජාතිකයෙකු ලෝක විවෘත කරාටේ ශූරතාවලිය හිමි කර ගැනීමත් ඔහුට සුවිශේෂී වෙනවා. ඉතින් අද අපි මේ කතා කරන බ්‍රසීලියේ උපත ලබන ෆ්‍රාන්සිස්කෝ ස්පීලියෝ ක්‍රීඩකයා ඔහු ලෝකෙට බ්‍රසීලියන් කික් නම් වූ කරාටේ තුලත් නොතිබුණු අමුතුම ආකාරයේ නවතම පහපාරකොත් ලෝට හඳුන්වා දෙනවා. ඊට අමතරව ඉචිගෙකි නමින් හඳුන්වන එක් පාරකින් තම ප්‍රතිවාදියා බිම දැමීමට ඇති හැකියාවත් ඔහු තුල ඇති සුවිශේෂී ලක්ෂණයක් වෙනවා. බ්‍රසීලයේ ජපන් කියකුෂින් කරාටේ සංගමය පාරව සිටි ගුරුතුමා වන ඉසොබි සේජි ෂිහාන් යටතේ මුලින්ම කරාටේ ක්‍රීඩාව හදාරන ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ K1 තරඟ සඳහා සහභාගී වන විට ඇමරිකානු කික් බොක්සින් ශූර මොරිස් ස්මිත් යටතේ සටන් පුහුණු වී තිබෙනවා. කුඩා කල බෲස් ලීගේ චිත්‍රපට නරඹා සටන් කලාවට ආසාවක් ඇති කරගත් මොහු පසු කලක මුවතායි කික් බොක්සින් ශූරීන් පරදන ජපන් කරාටේ ශූරීන්ගේ චිත්‍රපට තරඟ නරඹා කරාටේ තුලට අවතීර්ණය වනවා. වයස අවුරුදු 11 දී කරාටේ පුහුණුව ඉසොබි සේජි ෂිහාන් යටතේ හදාරන මෙම ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ අවාසනාවන්ත ලෙස වයස අවුරුදු 15 දී ඔහුගේ පියා ජීවතුන් අතරින් සමුගන්නවා. කුඩා ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝට කරාටේ පිළිබඳව දක්ෂකම්
කතරම් තිබුණත් එකල බ්‍රසීලයේ තිබුණු ආර්ථික තත්ත්වය මත ඔහුට කරාටේ කරනවට වඩා රැකියාවක් සොයාගෙන තම පවුල නඩත්තු කිරීම ප්‍රධාන කාරණයක් වෙනවා. නමුත් ඔහුගේ පවුලේ අගහිකකම් දුටු මේ ඉසොබේ සේජි කුරුතුමා ඔහුව කරාටේ ක්‍රීඩාවට පමණක්ම යොමු කර ඔහුගේ පවුලේ නඩත්තුව සඳහා සරිලන වැටුපක් ඔහුට ලබා දෙනවා. ඇමරිකාව, යුරෝපය වගේම ලෝකයේ බොහෝ රටවල් වල එවකට ප්‍රසිද්ධියට පත් වූ මේ කියකුෂින් කරාටේ ක්‍රමය සහ එම තරඟ ලෝ බොහෝ සෙයින් ජනප්‍රිය භාවයට පත්වන අතර බොහෝ දෙනා හදාරන කරාටේ ශෛලියක් දවනවා. එම තරඟද ලෝකයේ බොහෝ සෙයින්ම ජනප්‍රිය වනවා. 1991 දී පැවති ලෝක ශූරතාවලියේදී ඉසොබි සේජි ශිහානුත් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ අතරත් ඇති වූ එකගතාවයක් මත එවකට යුරෝපයේ කියකුෂින් ශූරයෙකු වන ඇන්ඩි හක්ට තදින් පහර දී ඔහුව බිම හෙලනවා. මෙහිදී ඔහුව දැඩි අනතුරකටද පත්වනවා. මෙම තරගයෙන් පසුව ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ සටන්කරු ලොව ජනප්‍රිය වන අතර ජපානයේ වයිට් ටයිගර් ලෙස හඳුන්වන මේ ඇන්ඩි හක් ශූරයා බිම හෙලීම හේතුව මතම ඉසොබි සේජි ගුරුතුමාත් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ අතර එකගතාවයකට පැමිණෙනවා. මේ එකගතාවය තමයි යම් කිසි දිනක ලෝක ශූරතාවලියකට ලෝක විරුද්ධ කරාටේ ශූරතාවලියකට සහභාගී වී ජපානයෙන් පිට එතෙක් මෙතෙක් ජපානයේ පමණක්ම ලබාගෙන සිටි මෙම ශූරතාවලිය එදිනක හෝ තමා විසින් දිනා ගන්නා බවට දැඩි අධිෂ්ඨානයක් ගොඩනගා ගන්නවා. 1991 පසුව ඊළඟට පැමිණෙන ලෝක ශූරතාවලිය සඳහා 1994 දක්වාම ඔවුන් ඉසොබි ගුරුතුමාත් ෆීලියෝ ක්‍රීඩකයාත් දැඩි ලෙස අවුරුදු 4ක් දැඩි පුහුණුවක දුෂ්කර පුහුණුවක යෙදෙනවා. ශරීරයට දරාගත නොහැකි දැඩි දුෂ්කර පුහුණුව එක දිගටම කරගෙන යන ෆීලියෝට දිනකට කිලෝ 2ක් කිලෝ 4ක් ශරීර ප්‍රමාණයේ බර අඩුවන අතර එය නැවත ගොඩනගා ගැනීමට ඔහුට දිනකට කිලෝ 4ක් පමණ ආහාර පාන නැවතත් ශරීරයට එක් කර ගැනීමට අවශ්‍ය. So I ate a lot, like 6 kilos meal. බ්‍රසීලියන් කික් මේ පුහුණුවීම් වලදී සාමාන්‍යයෙන් යොදා ගන්නවට වඩා ප්‍රමාණයෙන් විශාල බර පන්චින් බෑග් යොදා ගැනීම, ඒ කකුලෙන් තල්ලු කරන ආකාරයේ අමුතුම එවකට ජපානයේවත් නොතිබුණු නම ක්‍රමවේදයක් මේ දෙදෙනා විසින් භාවිතා කරනු ලබනවා. එම නිසා එතෙක් මෙතෙක් ලොව නොතිබුණු නව ආකාරයේ පා පහරක් වන බ්‍රසීලියන් කික් හෙවත් කුබිමාවාශිකේරි නොහොත් සාමාන්‍ය රවුන්ඩ් හවුස් පා පහරට වඩා වෙනත් මූණට හෝ බෙල්ලට මුදා හැරිය හැකි කකුල උඩටගෙන කරකවා කරන නව පහ පාරක් බිහිවනවා. 後にも先にもビリオしかいないと言います。普通だったらここを蹴るわけですよね。普通の人が普通に蹴る。これをここまで持ってきて、この竹刀を上からこうして三角に相手の顔。フィリオが開発したブラジリアンキックはグラウベを
それでは、これからフランシスコ・ウリオ選手の100人組手を始めます。 අවුරුදු 4ක්ම ඉසොබේ සේජි ගුරුතුමා ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ පිටස්තරින්ට මෙන්ම පවුලේ අයගෙනුත් සංගවාගෙන මෙම පුහුණුවීම් කර අතර ලෝක විවෘත කරාටේ ශූරතාවලියට සහභාගී වන අතිදක්ෂයින්ට පමණක් අතිදක්ෂ සටන්කරුවන්ට පමණක් කළ හැකි හැකුනින් කුමිතේ නොහොත් 100 man fight 100 දෙනෙකු සමග විනාඩි 3 බැගින් නොකඩවා සටන් කරන මෙම කියපුෂින් කරාතේ වලට පමණක් විශේෂ අභියෝගයට ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ සහභාගී වෙලා තියෙනවා. ජපානයේදී එම අභියෝගය ඔහු සාර්ථකව මුහුණ දී ජය ගන්නවා. එමෙන්ම එයට මූලික පුහුණුවක් ලෙස බ්‍රසීලියේදී ඔහු 100 දෙනෙකු සමග සටන් කර ඇති බව සඳහන් වෙනවා. සාමාන්‍යයෙන් මෙම අභියෝගය අවසානයේදී දැඩි පීඩනයකට ශරීර වේදනාවකට පහර කෑම නිසා ඇතිවන තුවාල ආදී නොයෙක් හේතුන් මත බොහෝ ක්‍රීඩකයන් අභියෝගයෙන් පසුව රෝහල්ගත වන නමුත් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ මෙම අභියෝගයෙන් පසුව ඉතාමත් පහසු ලෙස ඇවිද යන ආකාරය සුවිශේෂී වනවා. ලෝක 6 වන කරාටේ ශූරතාවලිය 1995 පවත්වන අතර රටවල් 71ක් සහ ක්‍රීඩකයන් 160 දෙනෙක් මේට සහභාගී වෙනවා. ඉතින් මේ ලෝක ශූරයා වීමට ෆීලියෝත් තරග කරන අතර අවසන් පූර්ව වටය දක්වා ඔහු ගමන් කරනවා. අවසන් පූර්ව වටේ ඌට තරඟ කිරීමට සිදුවන්නේ ජපානයේත් ලෝකයේත් අතිදක්ෂ සටන්කරුවෝ කරන කසුමි හජිමේ සමගයි. මේ ලෝක විවෘත කරාටේ ශූරතාවලියේදී බරපන්තිය නොතකා සටන් කරන අතර සටන්කරුවන් සම තත්ත්වයේ සටන් කර තිබේ නම් සටන් වට 3කටත් වඩා දික්වන අතර එම වටවලදීද ජයග්‍රාහකයා තෝරා ගැනීමට නොහැකි වුවහොත් ඔවුන් දෙදෙනාගේ බර සංසන්දනය කරවනු ලබයි. එයට දෙදෙනාගේ අතර බර කිලෝ 10ක වෙනසක් තිබිය යුතු අතර එහිදී බර මැන බරින් අඩු කෙනාට ජයග්‍රහණය හිමි වන අතර එහිදීද කිලෝ 10ක වෙනසක් නොතිබුණහොත් තරගය පැවැත්වීමට ප්‍රථමයෙන් පවත්වන තමාශිවාරී නොහොත් ඝනද්‍රව්‍ය කඩා බිඳ දැමීමේ පරීක්ෂණය ඝනද්‍රව්‍ය කතරම් ප්‍රමාණයක් කඩා බිඳ දමා ඇද්දයි ගණනය කරනු ලබයි. වැඩි ප්‍රමාණයක් උළු කැට බිඳ දමා ඇති අයට එය ගණනය කර බලා ජයග්‍රහණය හිමි වනු ඇත. අවසන් පූර්ව වටේ 6 වන ලෝක ගල්වන්ත ශූරතාවලියේදී කසුමි හජිමේත් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝත් අතර වට තුනම එක හා සමානව සටන් කර තිබීමත් බරපන්තියක් තියේ කිලෝ 10ක වෙනසක් නොතිබීමත් හේතුවෙන් කඩා බිඳ දමන ලද තමාශිවාරී ගණනය කිරීමට ලක් වන අතර එහිදී කසුමි හජිමේ විසින් උළු කැට 24කුත් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ විසින් උළු කැට 22කුත් කඩා තිබීම හේතුව මත උළු කැට දෙකක වෙනසකින් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ පරාජයට පත්වනවා.
6キロ差、10キロ以上の差がつきませんでしたので、体重での勝敗は決まりませんでした。したがいまして、試し割りの枚数で勝敗が決することになります。ゼッケン85番、フランシスコ・フィリョ選手、22枚。ゼッケン168番、和美はじめ選手、24枚。敗北が was very angry with the Japanese, and but nothing I could do. I was like, so you say what the rule is, so I cannot do anything. If it's wrong, if you say it's wrong, it's wrong. If it's right, it's right. So what can I do? And then シャンは日本人だからまあ日本をね倒せのことはおそらくしないだろうとまたできないだろうしやっちゃいけないだろうとだからそうじゃないと ඉතින් මේ පරාජය අභියස කෝපයටත් දුකට පත්වන ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ කලකිරීමකටද පත්වනවා. ඔහු චෝදනා කරන්නේ මේ ජපන් ජාතිකයන් විසින් ජපන්ට පමණක් අත්අදින තරගයක් ලෙසත් එය ජය ගැනීම ඉතාමත් අපහසු කාර්යයක් බවත්. නමුත් ඔහුගේ ගුරුතුමා එය එසේ නොවන බවත් විද්‍යාත්මකව සටන් කළහොත් තාක්ෂණිකව සටන් කළහොත් මෙම තරගය ජය ගැනීමට හැකි වන බවත් පවසා ඔහු දෙදෙනා නැවතත් තව අවුරුදු 4කින් පවත්වන මීළඟ ලෝක 7 වන ශූරතාවලිය 1999 දී පවත්වන ලෝක විවෘත කරාටේ ශූරතාවලියට සූදානම් වනවා. ඉතින් මේ 1999 පවත්වන ලෝක විවෘත කරාටේ ශූරතාවලියට සහභාගී වන ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝට එකම දේ දෙපාරක් සිදුවනවා වගේ ඔහුගේ අවසාන වටයට තේරීපත් වන ෆීලියෝට ඔහුගේ ප්‍රතිවාදියා ලෙස හමුවන්නේ කසුමි හජිමේ ක්‍රීඩකයයි. ඉතින් මෙවරත් පසුගිය තරගයේ මෙන්ම වට 3කටත් වඩා වැඩි වාර ගණනක් මෙම සටන පවත්වන අතර ඔවුන් දෙදෙනාම එක ලෙස තරඟ කර තිබෙන වාසයේම බරපන්තියේද කිසිදු වෙනසක් සිදු නොවනවා. අවසානයේ මෙවරත් බරමැන ඔවුන් දෙදෙනාගේ තරගය විනිශ්චය කිරීමට නොහැකි වන අතර මෙවර තමාශිවාරී පරීක්ෂණය ගණනය කොට බලන අතර එහිදී කසුමි හජිමේ විසින් පුළු කැට 19කුත් ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ විසින් පුළු කැට 22කුත් බිඳහෙලා තිබෙන අතර පුළු කැට 3කින් ලෝ පළමු වරට ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ ජපාන් ජාතිකයෙකුගේ පිටත ලොව විවෘත 7 වන ලෝක ශූරතාවලිය දිනා ගනු ලබනවා.
පළමු වතාවට ජපානයෙන් පිට ලෝක 7 වන විවෘත කරාටේ ශූරතාවලිය ජපාන් ජාතිකයෙකු පිට ජාතිකයෙකු ලෙස බ්‍රසීලයේ ෆ්‍රාන්සිස්කෝ ෆීලියෝ විසින් දිනා ගන්න අතර කියොකුෂින් කරාටේ ඉතිහාසයේද උඩු යටිකුරු වෙනවා. මෙම ශූරතාවලියෙන් පසුව ඔහු K1 නැමැති ලෝකයේ ප්‍රසිද්ධ K1 ටූර්නමන්ට් කරාටේ කික් බොක්සිං තරඟවලට සහභාගී වී එහිද චැම්පියන් කෙනෙකු වෙනවා. අවුරුදු 17ක ඔහුගේ කරාටේ ඉතිහාසයේ ඔහු ලෝක 7 වන ශූරතාවලිය ලෝක 7 වන විවෘත කරාටේ ශූරතාවලිය ලබා ගැනීම ඉතා සුවිශේෂී සනිටුහනක් ලෙස නම් වෙනවා. 試し割りの割った板の枚数、それによる判定になります。いい試合でしたね。さあこれから体重判定の結果です。ゼッケン1番フランシスコ・フィリオ選手 103.9kg。 フィリオ 103.9kg。 ゼッケン192番カズミはじめ選手 99.0kg。 カズミはじめ 99.0kg。 4.9kg の差、有効である 10kg 以上の差はつきません。よって試合前に行われた試し割りで割った枚数多い方が勝ち。4年前はこの試し割り判定でフィリオは敗れました。さあ4年後の今回はどうか。ゼッケン1番フランシスコ・フィリオ選手フィリオの枚数は22枚。ゼッケン190カズミはじめはカズミはじめ選手19枚。わずかにいた3枚の差。最後の砦が今かんだ。空手母国日本敗れました。フランシスコ・フィリオが歴史を変えた初めての外国人世界王者の誕生。涙にむせぶフランシスコ・フィリオ。ちょっと感動しましたね。良かったですよ。涙を流しながら雄たけびを上げ、そして今松井館長の涙のブラジル最強軍団ブラジル。磯部師範がブラジルに渡って四半世紀、大山総裁の命を受け作り上げた最強ブラジル軍団、ついにそうですね、磯部師範が育て上げたフィルだったらいいですよ。フランシスコ・フィリオ。カズミ選手もよくやりましたしね。そのフィリオがついに世界の頂点に来ました。素晴らしいですね。試合で負けたわけじゃないですし。そうですね、今カズミがこの表歴史情、が変わりましたね。砦を守ることができなかったその思いでいっぱいでしょう。カズミはじめ、しかし素晴らしい戦いでした。いいものを見たって感じですね。そしてフランシスコ・フィリオは今胴上げ、ブラジルの優勝は大山総裁への恩返しでもある。磯部師範はそう話していましたが、今いや、外国人がね、極真空手で世界王者になるの。